ආයිබෝන් සුබෝදෑසනක්. අදත් මම ඔයාලත් එකතු වෙන්නේ කොළඹ සිරිමන් ග්‍රෑන්ඩ් හෝටලේ නුගගම ඉඳන්. ඔව් ඉතින් අදත් අරන් එනවා බොහොම රසවත් අවුරුදු කෑමක්. ඒ අවුරුදු කෑමක් කියන්නේ අවුරුදු කෑම මේසෙට පිළිගන්වන්න පුළුවන් බොහොම රසවත් කෑමක්. හැබැයි මේ කෑම නම තමයි ඉස්සන් කිරිකොච්චි බැදුම. චුට්ටක් වෙනස් නේද? හැබැයි සැරට කන්නයි රසට කන්නයි දෙකටම ඉස්සන් කිරිකොච්චි බැදුම හදලා බලමු. ඔව් අපි එහෙනම් මුලින්ම රතු ලුණු කපා ගමු. රතු ලුණු කපා ගන්න කිව්වට පස්සේ අපිට මතක් වෙනවා සාමාන්‍යයෙන් අවුරුදු කාට ගෙවල් වලට එන කෙනෙක් තමයි රතු ලුණු කියන්නේ. අපි දන්නවා ගෙවල් වලට එනවා කියන්නේ රතු ලුණු වලින් තමයි අච්චාරු හදනවා. ඒ වගේම කෑම ගොඩාක් දේවල් වලට අච්චාරු දාන්න ඔය හැම දෙයකටම රතු ලුණු අවශ්‍ය වෙනවා. හැබැයි රට ලුණු වලට වැඩිය රතු ලුණු ගොඩක් සැරයි වගේම ගොඩක් රසයි. මෙන්න මේ විදිහට හීනියට කපා ගන්නවා රතු ලුණු. ඔව් රතු ලුණු කපා ගත්තට පස්සේ මම ගිනාට කපා ගන්නවා කොච්චි. කොච්චිත් මෙන්න මේ විදිහට ටිකක් ලොකු කෑලි කපා ගන්න ඕනේ. සැරට කන්න කැමති කට්ටියටයි කිරි රසට කන්න කැමති කට්ටියට දෙගොල්ලොන්ටම තමයි මේ කිරි කොච්චි බැදුම හදන්නේ. ඔව් ඇත්තටම අවුරුද්දට කෑම හදනකොට අපට ඇහෙනව නේද කොවත් කෑ ගන්නවා කියන්නේ. යාටත් අවුරුදු ඇවිල්ලා ඒ වගේම අපිටත් දැන් අවුරුදු ඇවිල්ලා. ඔය දැන් කොච්චි කපල ඉවරයි ඒ වගේම රතු ලුණු කපල ඉවරයි. ඊට පස්සේ බලමු මේක කොහොමද හදන්නේ ඊළඟට මොකක්ද අපි කරන්න ඕන කියලා. ඔව් මුලින්ම අපි ඉස්සෝ ටික භාජනයට දාගන්නවා. සුද්ධ කරලා තියෙන ඉස්සෝ. මම මෙතනට ඇත්තටම ඉස්සෝ ගත්තේ වඩාත් රසවත් නිසා. ඔයාලට ඕන නම් චිකන් ගන්න පුළුවන්, මාළු ගන්න පුළුවන්. ඕන જાතියක් ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි නිතරම රසම හොඳම දේ තමයි ඔයාලට කියලා දෙන්නේ. ඔයාලා කැමැත්ත අනුව එක අඩු වැඩි කරගන්න පුළුවන්. ඊළඟට එකතු කරගන්න බිත්තරයක්. ලුණු කුඩු. ගම්මිරිස් කුඩු චුට්ටක් මම එකතු කරගන්නවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්නවා. එහෙම කලවම් කරගෙන තමයි ඊට පස්සේ මම එකතු කරගන්නේ හාල් පිටි. හාල් පිටි එකතු කරලා මෙන්න මේ විදිහට සීසන් කරගන්නවා. ඊට පස්සේ මේ මිශ්‍රණේ ගැඹුරු තෙලේ බැද ගන්නවා. ඔය දැන් අවශ්‍ය ප්‍රමාණයට තෙල් රත් වෙලා තියෙන්නේ. දැන් මම මේක ගැඹුරු තෙලේ බැද ගන්නවා. ඔව් ඉස්සෝ දැන් බැදිලා ඇති. ඉස්සෝ වගේ ඒවා ගොඩක් බැද්දොත් එහෙම වෙන්නේ රස නැති වෙනවා. ඒ වගේම ගුණය අඩු වෙනවා. මේ තමයි නියම ගාන. ඒ කියන්නේ ගොඩක්ම ඇකිලෙන්නේ නැති වෙන්න මෙන්න මේ විදිහට අපිට පේනවා. දැන් මේ ගොඩක් බැදිලා නම් බ්‍රවුන් පාට වෙනවා. මේක ලස්සනට සතු පාට තියෙනවා. මෙන්න මේ වෙලාවේ මේ ඉස්සෝ ටික ලිපෙන් බා ගන්න ඕන. මෙන්න මේ වෙලාවට තමයි ඉතින් මේක පොඩ්ඩක් පරිස්සම් කරගන්න ඕනේ. මොකද ගෙදර ඉන්න කට්ටියගෙන් බේර ගන්න චුට්ටක් අමාරුයි නේද? ඔව් දැන් භාජනේ රත් වෙලා තියෙන්නේ. මම එළඟ තෙල් චුට්ටක් හරි පොල් තෙල් හරි එකතු කරලා මම මෙතන එකතු කරන්නේ එළඟ තෙල් චුට්ටක්. ඒක රත් වෙගෙන එනකොට එකතු කරගන්නවා කොච්චි ඒ වගේම රතු ලුණුයි. ඔව් මෙන්න මේ විදිහට ඇත්තරම මේ කොච්චි රතු ලුණුයි බැදෙනකොට අමුතු සුවඳක් එනවා. හොඳට බැදගත්තා. ටෙම්පරාදු කරගන්න ඕනේ. බදින්න නෙමෙයි ඇත්තට මේක ටෙම්පරාදු කරගන්න ඕනේ. දැන් හොඳ සුවඳක් එනවා. එතකොට මම මේකට එකතු කරනවා ඊළඟට කරපිංචා. ඒ වගේම පොල් කිරි. ඊට පස්සේ එකතු කරගන්නවා ලුණු කුඩු චුට්ටක්. ලුණු එකතු කරගන්නකොට මතක තියාගන්න අපි ඉස්සෝ එක සීසන් කරන ලුණු දාලා තියෙන එක නිසා මේකේ ලුණු එකතු කරන්නේ බොහොම පොඩ්ඩයි.
හොඳින් මේක උතුරව ගන්න ඕනේ. කියන්නේ පොල් කිරි අපි කකාරනවා කියන්නේ අන්න විදිහට කකාරව ගන්න ඕනේ. ඕකින් දැන් පොල් කිරියක හොඳින් උතුරනවා. ඊට පස්සේ මම මේකට කරන්නේ බැදගත්ත ඉස්සෝ ටික කලවම් කරගන්න ඕන. ඇත්තටම බොහොම රසවත්. ඒ කියන්නේ මේක මේ සැරයි, ඒ කියන්නේ මිරිස් සැරයි, මේ කොච්චි සැරයි, පොල් කිරිය හොඳට එකතු වුණාට පස්සේ එනවා අමුතුම මේ රසක්. ඇත්තටම අවුරුදු කෑම මේසෙට ගොඩක් වෙනස් වෙයි. ඇත්තටම ගෙදරට එන අමුත්තන්ට අලුත් අවුරුදු කෑම මේසෙට හරි අවුරුද්දෙන් පස්සේ නෑයන්ට පිළිගන්නවන්න හරි ඇත්තටම හොඳයි. ඔයාලා හදලා බලන්න. ඒ කියන්නේ හරි ලේසියි. ඒ කියන්නේ ගොඩක් මේවා ගොඩක් જાතියක් මෙතන එකතු කරේ නෑ. අපිට හොයාගන්න පුළුවන් දේවල් වලින්ම තමයි හදන විදිය විතරයි වෙනස් කරලා තියෙන්නේ. ඇත්තටම රසයි. ඔව් මේ තියෙන්නේ. දැන් මම මේක හදලා ඉවරයි. මම කලින් කිව්වා වගේ මට ඇත්තටම හොඳ සුවඳක් එනවා. මගේ පැත්තට නෙමෙයි දුමේ එන්නේ. ඇත්තටම හොඳ සුවඳක් එනවා. ඒ වගේම අනිවාර්යෙන් රසත් හොඳටම හොඳයි. එහෙනම් ඉතින් මේක හදලා ඉවරයි. ඊට පස්සේ අපි මේක පිළිගන්නව මේසෙට කොහොමද පිළිගන්නේ කියලා බලමු. ඔව් අපේ කිරිකොච්චි බැදුම හදලා ඉවරයි. එහෙනම් ඉතින් මේසෙට පිළිගන්නවන්න ඕනේ. රසට හැදුවා වගේම ලස්සනට පිළිගන්නවන්න ඕනේ. ඒක තමයි අපේ ක්‍රමේ. ඒක තමයි අපි කරන්න ඕන. එහෙනම් ඉතින් කෙසල් කොලයක් එහෙම දාලා මම මෙන්න මේ විදියට කෑම මේසෙට පිළිගන්නනවා. ඔයාලට ඕන නම් මේක තව හැඩ වැඩ කරගන්න පුළුවන්. ඔව් මේ තියෙන්නේ මේ අවුරුද්දට අපි හදපු සැරටයි කිරටයි කන්න හදපු කිරි කොච්චි බැදුම.